මෙම මහානුභාව සම්පන්න මිත්තානිසංස සූත්‍ර දේශනය ශ්‍රවණය කිරීම තුළින් ඔබගේ සියලු අපලෝපද්‍රයන් දුරු වී කායික මානසික රෝගයන් දුරු වී දියුණුව අභිවෘද්ධිය ශාන්තිය හැමදිනාටම සැලසේවායි ප්‍රාර්ථනා කරගෙන මෙතන් සිට විශ්වාසයෙන් ශ්‍රවණය කරන්න. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බහූත භක්ඛෝ භවති විප්පවුත්තෝ සකාගරා බහූනං උපජීවಂತಿ යෝ මිත්තානං නදුභති. යං යං ජනපදං ඥාති නිගමේ රාජධානියෝ සම්බත්ත පූජිතෝ හෝති. යෝ මිත්තානං නදුභති. නාස්ස චෝරා පසහංති නාති මඤ්ඤේති කත්තියෝ. සම්බේ අමිත්තේ තරති යෝ මිත්තානං නදුභති. අක්කුද්දෝ සගරං ඒති සභාය පටිනන්දිතු. ඥාතිනං උත්තමෝහෝති යෝ මිත්තානං නදුභති. සක්කත්තා සක්කතෝ හෝති ගරු හෝති සගාරවෝ. වන්න කිත්ති භතෝ හෝති යෝ මිත්තානං නදුභති. පූජකෝ ලබති පූජං වන්දකෝ පටිවන්දනං. යසෝ කිත්තිං ච පප්පෝති යෝ මිත්තානං නදුභති. අග්ගියථා පඤ්ජලති දේවතාව විරෝචති. සිරියා අජහිතෝ හෝති යෝ මිත්තානං නදුභති. ගාවෝ තස්ස පජායන්ති කෙත්තේ උත්තං විරූහති. පුත්තානං පලමස්නාති යෝ මිත්තානං නදුභති. දරිතෝ පබ්බතාතෝ වා රුක්ඛාතෝ පතිතෝ නරෝ. චුතෝ පතිට්ඨං ලබති යෝ මිත්තානං නදුභති. විරුල්හ මූල සංතානං නිග්‍රෝධමිව මාලුතෝ. අමිත්තාන පසහංති යෝ මිත්තානං නදුභති. ඒතේන සච්ච වච්චේන සබ්බ දුක්ඛං විනස්සතු
ඒතේන සච්ච වත්ජේන සබ්බ බයෝ විනස්සතු ඒතේන සච්ච වත්ජේන සබ්බ රෝගෝ විනස්සතු පහූත බක්ඛෝ භවති යෝ විපවුත්තෝ සකාගරා බහූනං උපජීවංති යෝ මිත්තානං අදූපති යං යං ජනපදං යාති නිගමේ රාජධානියෝ සබ්බත් පූජිතෝ හෝති යෝ මිත්තානං නදූපති නාස්ස චෝරා පසහංති නාතිමඤ්ඤේති කත්තියෝ සබ්බේ අමිත්තේ තරති යෝ මිත්තානං නදූපති අක්කුද්දෝ සගරං ඒති සභාය පටිනං දිතෝ ඥාතීනං උත්තමෝ හෝති යෝ මිත්තානං නදූපති සක්කත්තා සක්කතෝ හෝති ගරු හෝති සගාරවෝ වන්න කිත්ති භතෝ හෝති යෝ මිත්තානං නදූපති පූජකෝ ලබතේ පූජං වන්දකෝ පටි වන්දනං යසෝ කිත්තිංච පප්පෝති යෝ මිත්තානං නදූපති අග්ගියථා පජ්ජලති දේවතාව විරෝචති සිරියා අජහිතෝ හෝති යෝ මිත්තානං නදූපති ගාවෝ තස්ස පජායන්ති කිත්තේ උත්තං විරූහති පුත්තානං පලමස්නාති යෝ මිත්තානං නදූපති දරිතෝ පබ්බතාතෝ වා රුක්ඛාතෝ පතිතෝ නරෝ චුතෝ පතිත්තං ලබති යෝ මිත්තානං නදූපති විරුල්හ මූල සන්තානං නිග්‍රෝධමිව මාලුතෝ අමිත්තානප්පසහංති යෝ මිත්තානං නදූපතිති ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු එත්තාවතා චම් හේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතා චම් හේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතා චම් හේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා දානං දදන්තු සද්දාය සීලං රක්ඛන්තු සම්බදා භාවනා විරතා හොන්තු ගච්ඡන්තු දේවතා ගතා සබ්බේසු චක්කවාලේසු යක්කා දේවාච බ්‍රහ්මුණා යං අම්මේහි කතං පුඤ්ඤං සබ්බ සම්පත්ති සාධකං සබ්බේ තං අනුමෝදිත්වා සමග්ගා සාසනේ රතා පමාද රහිතා හොන්තු ආරක්කාසු විශේෂතෝ සාසනස්ස ච ලෝකස්ස බුද්ධි භවතු සබ්බදා සාසනං පිච ලෝකං ච දීවා රක්ඛන්තු සබ්බදා සද්දින් හොන්තු සුඛී සබ්බේ පරිවාරේහි අත්තනෝ අනීගා සුමනා හොන්තු සහ සබ්බේහි ඥාතිබි
රාජතෝවා චෝරතෝවා මනුස්සතෝවා මනුස්සතෝවා අග්ගිතෝවා උදකතෝවා පිසාචතෝවා කානුකතෝවා කණ්ඨකතෝවා නක්කත්තතෝවා ජනපදරෝගතෝවා සද්ධම්මතෝවා අසන්දිිට්ටිතෝවා අසප්පුරිසතෝවා චන්දහත්තියස්ස මිගගෝන කුක්කුර අහිවිච්චික මනිසප්පදීපී අච්ච තරච්ච සූකර මහිසයක්ක රක්ක සාදීහි නානා භයතෝවා නානාරෝගතෝවා නානාඋපද්ධවතුවා රක්කන් ගන්හන්තු දේවෝ වස්සතු කාලේන සස්ස සංපත්ති හේතුච පීතෝ භවතු ලෝකෝච රාජා භවතු ධම්මිකෝ බහූත භක්කෝ භවති විප්පවුත්තෝ සකාගරා බහූනං උපජීවංති යෝමිත්තානං නදූභති යංයං ජනපදං ඥාති නිගමේ රාජධානියෝ සම්බත්ත පූජිතෝ හෝති යෝමිත්තානං නදූභති නාස්ස චෝරා පසහංති නාති මඤ්ඤේති කත්තියෝ සම්බේ අමිත්තේ තරති යෝමිත්තානං නදූභති අක්කුන්දෝ සගරං ඒති සභාය පටිනං දිතු ඥාතිනං උත්තමෝ හෝති යෝමිත්තානං නදූභති සක්කත්තා සක්කතෝ හෝති ගරු හෝති සගාරවෝ වන්නකිත්ති භතෝ හෝති යෝමිත්තානං නදූභති පූජකෝ ලබති පූජං වන්දකෝ පටිවන්දනං යසෝකිත්තිංච පප්පෝති යෝමිත්තානං නදූභති අග්ගියතා පජ්ජලති දේවතාව විරෝචති සිරියා අජහිතෝ හෝති යෝමිත්තානං නදූභති ගාවෝ තස්ස පජායන්ති කෙත්තේ උත්තං විරූහති පුත්තානං පලමස්නාති යෝමිත්තානං නදූභති දරිතෝ පබ්බතාතෝ වා දුක්ඛාතෝ පතිතෝ නරෝ චුතෝ පතිට්ඨං ලබති යෝමිත්තානං නදූභති විරුල්හ මූල සංතානං නිග්‍රෝධමිව මාලුතෝ අමිත්තානප්පසහංති යෝමිත්තානං නදූභති ඒතේන සච්ච වච්චේන සබ්බ දුක්ඛං විනස්සතු ඒතේන සච්ච වච්චේන සබ්බ භයෝ විනස්සතු
ඒතේන සච්ච වච්චේන සබ්බ රෝගෝ විනස්සතු පහූත බක්ඛෝ භවති යෝ විප්පවුත්තෝ සකාගරා බහූනං උපජීවಂತಿ යෝ මිත්තානං නදූපති යං යං ජනපදං යාති නිගමේ රාජධානියෝ සබ්බත් පූජිතෝ හෝති යෝ මිත්තානං නදූපති නාස්ස චෝරා පසහංති නාති මඤ්ඤේති කත්තියෝ සබ්බේ අමිත්තේ තරති යෝ මිත්තානං නදූපති අක්කුද්දෝ සගරං ඒති සභාය පටිනං දිතෝ ඥාතිනං උත්තමෝ හෝති යෝ මිත්තානං නදූපති සක්කත්තා සක්කතෝ හෝති ගරු හෝති සගාරවෝ වන්න කිත්ති භතෝ හෝති යෝ මිත්තානං නදූපති පූජකෝ ලබතේ පූජං වන්දකෝ පටි වන්දනං යසෝ කිත්තිංච පප්පෝති යෝ මිත්තානං නදූපති අග්ගියථා පජ්ජලති දේවතාව විරෝචති සිරියා අජහිතෝ හෝති යෝ මිත්තානං නදූපති ගාවෝ තස්ස පජායන්ති කිත්තේ උත්තං විරූහති පුත්තානං පලමස්නාති යෝ මිත්තානං නදූපති දරිතෝ පබ්බතාතෝ වා රුක්කාතෝ පතිතෝ නරෝ චුතෝ පතිත්තං ලබති යෝ මිත්තානං නදූපති විරුල්හ මූල සන්තානං නිග්‍රෝධ මිව මාලුතෝ අමිත්තානප්පසහංති යෝ මිත්තානං නදූපතිති ඒතේන සච්ච වච්චේන සබ්බ දුක්ඛං විනස්සතු ඒතේන සච්ච වච්චේන සබ්බ භයෝ විනස්සතු ඒතේන සච්ච වච්චේන සබ්බ රෝගෝ විනස්සතු එත්තාවතා චම් හේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතා චම් හේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතා චම් හේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා දානං දදන්තු සද්දාය සීලං රක්ඛන්තු සම්බදා භාවනාබිරතා හොන්තු ගච්ඡන්තු දේවතා ගතා සබ්බේ සුචක්කවාලේසු යක්කා දේවාච බ්‍රහ්මනා යං අම්මේහි කතං පුඤ්ඤං සබ්බ සම්පත්ති සාධකං සබ්බේ තං අනුමෝදිත්වා සමග්ගා සාසනේ රතා පමාද රහිතා හොන්තු ආරක්කාසු විශේෂතෝ සාසනස්ස ච ලෝකස්ස බුද්ධි භවතු සබ්බදා සාසනං පිච ලෝකං ච දීවා රක්ඛන්තු සබ්බදා සද්දින් හොන්තු සුඛී සබ්බේ පරිවාරේහි අත්තනෝ අනීගා සුමනා හොන්තු සහ සබ්බේහි ඥාතිබි රාජතෝ වා චෝරතෝ වා මනුස්සතෝ වා
අග්ගිතෝවා උදකතෝවා පිසාචතෝවා කානුකතෝවා කණ්ඨකතෝවා නක්කත්තතෝවා ජනපදරෝගතෝවා සද්ධම්මතෝවා අසන්දිිත්තිතෝවා අසපපුරිසතෝවා චන්දහත්ති අස්ස මිගගෝන කුක්කුර අහිවිච්චික මනිසප්පදීපී අච්ච තරච්ච සූකර මහිසයක්ක රක්ක සාදීහි නානා භයතෝවා නානාරෝගතෝවා නානා උපද්ධවතුවා රක්කන් ගන්හන්තු දේවෝ වස්සතු කාලේන සස්ස සංපත්ති හේතුච පීතෝ භවතු ලෝකෝච රාජා භවතු ධම්මිකෝ පහූත බක්කෝ භවති විප්පවුත්තෝ සකාගරා බහූනං උපජීවංති යෝමිත්තානං නදූභති යංයං ජනපදං ඥාති නිගමේ රාජධානියෝ සම්බත්ත පූජිතෝ හෝති යෝමිත්තානං නදූභති නාස්ස චෝරා පසහංති නාති මඤ්ඤේති කත්තියෝ සම්බේ අමිත්තේ තරති යෝමිත්තානං නදූභති අක්කුන්දෝ සගරං ඒති සභාය පටිනං දිතු ඥාතිනං උත්තමෝ හෝති යෝමිත්තානං නදූභති සක්කත්තා සක්කතෝ හෝති ගරු හෝති සගාරවෝ වන්නකිත්ති භතෝ හෝති යෝමිත්තානං නදූභති පූජකෝ ලබති පූජං වන්දකෝ පටිවන්දනං යසෝකිත්තිංච පප්පෝති යෝමිත්තානං නදූභති අග්ගියතා පජ්ජලති දේවතාව විරෝචති සිරියා අජහිතෝ හෝති යෝමිත්තානං නදූභති ගාවෝ තස්ස පජායන්ති කෙත්තේ උත්තං විරූහති පුත්තානං පලමස්නාති යෝමිත්තානං නදූභති දරිතෝ පබ්බතාතෝ වා දුක්ඛාතෝ පතිතෝ නරෝ චුතෝ පතිට්ඨං ලබති යෝමිත්තානං නදූභති විරුල්හ මූල සංතානං නිග්‍රෝධමිව මාලුතෝ අමිත්තානප්පසහංති යෝමිත්තානං නදූභති ඒතේන සච්ච වච්චේන සබ්බ දුක්ඛං විනස්සතු ඒතේන සච්ච වච්චේන සබ්බ භයෝ විනස්සතු ඒතේන සච්ච වච්චේන සබ්බ රෝගෝ විනස්සතු
පහූත බක්ඛෝ භවති යෝ විප්පවුත්තෝ සකාගරා බහූනං උපජීවಂತಿ යෝ මිත්තානං අදූපති යං යං ජනපදං යාති නිගමේ රාජධානියෝ සබ්බත් පූජිතෝ හෝති යෝ මිත්තානං නදූපති නාස්ස චෝරා පසහංති නාති මඤ්ඤේති කත්තියෝ සබ්බේ අමිත්තේ තරති යෝ මිත්තානං නදූපති අක්කුද්දෝ සගරං ඒති සභාය පටිනං දිතෝ ඥාතීනං උත්තමෝ හෝති යෝ මිත්තානං නදූපති සක්කත්තා සක්කතෝ හෝති ගරු හෝති සගාරවෝ වන්න කිත්ති භතෝ හෝති යෝ මිත්තානං නදූපති පූජකෝ ලබතේ පූජං වන්දකෝ පටි වන්දනං යසෝ කිත්තිංච පප්පෝති යෝ මිත්තානං නදූපති අග්ගියථා පජ්ජලති දේවතාව විරෝචති සිරියා අජහිතෝ හෝති යෝ මිත්තානං නදූපති ගාවෝ තස්ස පජායන්ති කිත්තේ උත්තං විරූහති පුත්තානං පලමස්නාති යෝ මිත්තානං නදූපති දරිතෝ පබ්බ ථාතෝ වා රුක්ඛාතෝ පතිතෝ නරෝ චුතෝ පතිත්තං ලබති යෝ මිත්තානං නදූපති විරුල්හ මූල සන්තානං නිග්‍රෝධ මිව මාලුතෝ අමිත්තානප්පසහංති යෝ මිත්තානං නදූපතිති ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු එත්තාවතා චම් හේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතා චම් හේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතා චම් හේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා දානං දදන්තු සද්දාය සීලං රක්ඛන්තු සම්බදා භාවනා විරතා හොන්තු ගච්ඡන්තු දේවතා ගතා සබ්බේ සුචක්කවාලේසු යක්කා දේවාච බ්‍රහ්මුණා යං අම්මේහි කතං පුඤ්ඤං සබ්බ සම්පත්ති සාධකං සබ්බේ තං අනුමෝදිත්වා සමග්ගා සාසනේ රතා පමාද රහිතා හොන්තු ආරක්කාසු විශේෂතෝ සාසනස්ස ච ලෝකස්ස බුද්ධි භවතු සබ්බදා සාසනං පිච ලෝකං ච දීවා රක්ඛන්තු සබ්බදා සද්දින් හොන්තු සුඛී සබ්බේ පරිවාරේහි අත්තනෝ අනීගා සුමනා හොන්තු සහ සබ්බේහි ඥාතිබි රාජතෝ වා චෝරතෝ වා මනුස්සතෝ වා අමනුස්සතෝ වා අග්ගිතෝ වා උදකතෝ වා
පිසාචතෝවා කානුකතෝවා කණ්ඨකතෝවා නක්කත්තතෝවා ජනපදරෝගතෝවා සද්ධම්මතෝවා අසන්දිිට්ටිතෝවා අසපපුරිසතෝවා චන්දහත්තියස්ස මිගගෝන කුක්කුර අහිවිච්චික මනිසප්පදීපී අච්ච තරච්ච සූකර මහිසයක්ක රක්ක සාදීහි නානා භයතෝවා නානාරෝගතෝවා නානා උපද්ධවතුවා රක්කන් ගන්හන්තු දේවෝ වස්සතු කාලේන සස්ස සංපත්ති හේතුච පීතෝ භවතු ලෝකෝච රාජා භවතු ධම්මිකෝ